සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මේක තමයි මේ channel එකේ කරන පළවෙනි වීඩියෝ එක. ඉතින් මම මගේ පළවෙනි වීඩියෝ එකට තෝරගත්ත අද කාලේ trending වල මාතෘකාවක්. ඒක තමයි drop shopping. ලංකාවේ ඉන්න ගොඩක් අය උත්සාහ කරනවා මොකක් හරි ක්‍රමයකින් සල්ලි ටික අතර හොයාගන්න. ඉතින් මේකට හොඳම ක්‍රමය තමයි drop shopping. ඉතින් ලංකාවේ ගොඩක් සාර්ථක විදිහට මේ විදිහට ඩ්‍රොප් ෂිපින් කරලා සල්ලි හම්බ කරන ඉන්නවා. යාළුවා ඩොලර් 100 200 400 500 1000 වගේ මුදල් වලට යනවා. ඉතින් මේ මොකද්ද මේ ඩ්‍රොප් ෂිපින් කියන්නේ? මම ඔයාලට සරලව පැහැදිලි කරලා දෙන්නම් මොකද්ද මේකෙන් වෙන්නේ කොහොමද ඒක කරන්නේ කියලා. මූලික අයිඩියා එකක් මේ වීඩියෝ එකකින් අරන් දෙන්නම්. රයිට්. එහෙනම් ඩ්‍රොප් ෂිපින් කියන්නේ කමර්ෂියල් සයිට් තියෙනවා සේලර්ස්ලා එතන තමන්ගේ අයිටම් දානවා සේල් වෙන්න. එතකොට බයර්ස්ලා ගිහිල්ලා බයි කරනවා ඒ අයිටම්. eBay Amazon AliExpress ඒ වගේ සයිට් තියෙනවා. ඉතින් දැන් අපිට තියෙන්නේ වෙන මොකක් හරි සයිට් එකකින් Amazon AliExpress වගේ සයිට් එකකින් කියන්නේ අඩුවට තියෙන මොකක් හරි අයිටම් එකක් තෝරගෙන උදාහරණයක් විදිහට මම කියන්න හෙඩ්සෙට් එකක් ඒ හෙඩ්සෙට් එක තෝරගෙන අපි අරන් ගිහලා දානවා eBay එකට. eBay එකෙන් අපි අනිත් සයිට් එකෙන් ගත්තේ ඩොලර් 1 හෙඩ්සෙට් එකක් නම් අපි eBay එකට අරන් දානවා ඩොලර් 2කට. ඉතින් ඔයාට ඩොලර් 2 ඩොලර් 2කට දාද්දි ඔයාලට ඩොලර් 1 වාසියක් හම්බ වෙනවා. හැබැයි eBay සයිට් එකට ගෙවන්න ඕන ගාස්තුවක් තියෙනවා. ඒ ගාස්තුව ගෙවුවට පස්සේ ඔයාලට ඩොලර් 0.5ක් වගේ ලාභයක් හම්බ වෙනවා. ඉතින් ඩොලර් 0.5 කියන්නේ රුපියල් 90ක් විතර. ඉතින් ඔයා හිතන්න ඩොලර් 10 එකක් අපි වෙන සයිට් එකකින් හරහා කෙලින්ම eBay එකට ඩොලර් 20ක් දැම්මොත් ඔයාලට ඩොලර් 10ක වාසියක් තියෙනවා. ශුද්ධ ලාභය විදිහට ගත්තොත් ඩොලර් 7ක් වගේ ඔයාට අනිවාර්යෙන් ලැබෙනවා. ඉතින් ඒක තමයි මේ eBay trending වෙන්න හේතු වෙලා තින්නේ. eBay drop shipping වලට trending වෙන්න හේතු වෙලා තින්නේ. මේක තමයි මූලික විදිහම drop shipping කරන ආකාරය. right. දැන් අපි බලමු මොන වගේ සයිට්ද පාවිච්චි කරන්න පුළුවන් eBay drop shipping වලට. සාමාන්‍යයෙන් Amazon use කරනවා, තව සමාස් ක්ලබ් කියන එක use කරනවා. ඒ වගේ ප්‍රධාන වශයෙන්ම use කරන්නේ AliExpress කියන සයිට් එක තමයි. මොකද ගොඩක් AliExpress සයිට් එකේ තියෙන අයිටම් වල ගාන අඩුයි. අපි ඒ අයිටම් එකම eBay එකේ බැලුවොත් ඊට වඩා වැඩි ගානකට තමයි තියෙන්නේ. ඉතින් අපිට පුළුවන් මම අර කියපු AliExpress සයිට් එකකින් අයිටම් අරගෙන අඩුවට කෙලින්ම eBay සයිට් එකට දාන්න. ඒක ඔයාලා අතේ පොඩි මුදලකුත් තියෙන්නත් ඕන. හැබැයි වැඩි ලොකු මුදලක් ඕනේ නැහැ. රුපියල් 1000ක් වයි තිබ්බනම් හොඳටම ප්‍රමාණවත්. ඔයාලට එතකොට ටික කාලයක් යනවා හැබැයි 10 එකපාරම දිනු වෙන්න බෑ. ඔයාලා මාසයක් දෙකක් වගේ යද්දි ඔයාලට පුළුවන් මේ 1000 තව වැඩි දිනු කරගන්න. 1000 2000 කරගෙන 2000 3000 කරගෙන 4000 5000 කරගෙන ඔයාලට මාස 4ක් 5ක් යද්දි හොඳ සැලකිය යුතු ගාණක් 200ක් 300ක් 400ක් වගේ ගාණකට යන්න පුළුවන්. අනිවාර්යෙන් මේකට ඒ ගාණකට යන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලට පැහැදිලි කරන්න උත්සාහ කරේ මෙන්න මේ drop shipping කියන concept එක තමයි. ඉතින් ඔයාලා ගොඩක් උත්සාහ කරන්න පුළුවන් මේ drop shipping කරන්න. මොකද අද ලංකාවේ ගොඩක් අය ඉන්නවා මේක සාර්ථක කරලා එයාලා හොඳ මුදලක් හම්බ කරනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක පාවිච්චි කරලා හොඳ මුදලක් හම්බ කරන්න. ඉතින් මම කියන්නේ මේක කරනවා නම් හරියට step by step කරන්න ඕන. ඒ step මොනවද කියලා ඔයාලා දැන්මත් දන්නවා ඇති සමහර අය. ඒත් ගොඩක් අය නම් දන්නේ නැහැ. ඒක තමයි ඇත්ත. එයාලා ගොඩක් මේ drop shipping concept එක කරන්න හදලා තමන්ගේ account suspend කරගෙන තමන්ගේ අතේ තියෙන මුදල් නැති කරගෙන නාස්ති කරගෙන කරන්න දෙයක් නැතුව ඉන්නවා. මම දැකලා තියෙනවා ගොඩක් YouTube වීඩියෝ තියෙනවා මේ drop shipping වලට. ඒ වුණාට එයාලා අංග සම්පූර්ණව මේ වීඩියෝ කරලා නැහැ. එයාලා අර තියෙන වැදගත් tricks point හංගන් තමයි මේ කරන්නේ. මම මගේ සම්පූර්ණ අත්දැකීම ඔයාලට දෙන්න හදන්නේ කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි. ඔයාලට කැමති නම් මම ඉස්සරහට මේ වීඩියෝ drop shipping කරන පිළිවෙල හරි පිළිවෙලට ඉස්සරහට කරන්නම්. හැබැයි මේකට ඔයාලගෙන් කමෙන්ට් ඕන. ඔයාලට මොනවද ඕනේ මේක විදිහට මෙන්න මොනවද කියලා කමෙන්ට් ඕන. යටින් කමෙන්ට් කරන්න, ලයික් කරන්න මේ වීඩියෝ එකට ෂෙයා කරන්න අනිත් අයට බලා ගන්න. මම ඊළඟට සීරීස් එක පටන් ගන්නවා drop shipping කරන්න කොහොමද කියලා ඔයාලට කියන්න. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක subscribe කරනවා කියලා මම ඉල්ලනවා. ඒ වගේ මේ හැපෙත් තියෙන bell icon එක ඔබන්න. එතකොට මගේ ඉස්සරහට එන වීඩියෝ හැම එකම ඔයාලා ළඟටම එයි. right එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.